කාන්තාවෝ අල්ලගත්ත ගමන් මේ පැත්ත දාන්න බෑ, මම කියනකන් ඉන්න ඕන. හොඳේ. ඔන්න අද මම කියන විදිහට තමයි වැඩේ. දාන්න ඕන මම කියන විදිහට. හරිනේ? ඔයගොල්ලන්ට ඕන ඕන විදිහට දාන්න බෑ. රයිට්. හරිද? පිටර අතේ තියෙනවද? හරිද? මේ අර අර එහා කොනේ මధుරගේ පස්සට යන්න. සුදු ඉර, සුදු ඉර. රයිට්. කෙලින් ඉන්න ඕන. මෙහෙමයි. රයිට්. හරිනේ? ඉස්සරහට පැනලා පිටරේ අල්ලගන්න පුළුවන්. ආපහු පිටරේ දාන්න ඕන සුදු ඉරට ගිහිල්ලා. හරිනේ? ඔන්න. මේ පැත්ත. කවුරුත් මෙහෙමයි. එක සැරේට දාන්න ඕනේ. අතේ තියන් ඉන්න බෑ. ඔන්න 1 2 3. රයිට්. ආ නේද ගයන්නයි පිටරේ කුඩු කරගත්ත ඉස්සරහම. රයිට්. ඔන්න ඔය පිටරේ තියාගෙන ඉන්න ඔය පැත්තේ. ඔන්න ආපහු. 1 2 3. රයිට්. මල්ලි අඩි දෙකක් පස්සට එන්න පිරිමි කට්ටිය. අඩි දෙකක්. අඩි දෙකක් පස්සට එන්න. තව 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 පොඩ්ඩක්, තව පොඩ්ඩක්. රයිට්. ඔහොමයි. රයිට්. ඔන්න 1 2 3. පම්බු විතරක් දන්නේ. රයිට්. ඔන්න 1 2 3. ඔන්න රයිට්. තව පස්සට එන්න පොඩ්ඩක්. මට ඔය අර පැත්තේ පස්සට ගෙන්න දෙන්න පොඩ්ඩක්. තව අර පාර ගැටට එන්න. සුදු ඉර පනින්න. සුදු ඉර පනින්න. තව පොඩ්ඩක්. එහා කොනේ ඉලන්ත අයියා අක්කා. තව පොඩ්ඩක් පස්සට යන්න. රයිට්. හරිද? මේ පැත්තේ තව පස්සට යන්න. දෙපැත්ත බලන්න. රයිට්. 1 2 3. හා හරි. රයිට්. කො දිනුස්? කවුද? දිනුස්ද? ශ්‍රී ලංකා අර උඹ කොහොම එහෙම වුනේ? දිනුස් ඉතින්. රයිට්. ඔන්න ආපහු එහා පැත්ත. 1 2 3. අවසන් මොහොතේ. රයිට්. අයිනට මෙන්න. තාප්ප අයිනට මෙන්න. අයිනට පිරිමි කට්ටිය. චාමින්ද පස්සට එන්න. මధుරංග පස්සට. දැම්මට හේත්තු වෙන්න. හරිද? ඔන්න 1 2 3. හෝ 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 ඔච්චෝ පිටරේ. ඒත් ඇද ඇරියේ නෑ නේ. කුඩුන්න කුඩුන්න. අපේ නිරංජලා අක්කා නියමයි. ඒ කාලේ නෙට් බෝල් ගහපු පුරුද්ද. හරි. ඔන්න පස්සට මේ කාන්තා කට්ටිය ඉස්සරහට ඇවිල්ලා. 1 2 3. පිටර ගොඩ වෙන්නේ නැද්ද? යකෝ තඹ පිටවත් ගන්න. ඔව් මේ මේ පාර විතරක් දාමු. 1 2 3.